අයිබෝන් කියලා හැම කෙනෙක්ම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා UDTech Show YouTube channel එකට. ඉතින් කාලයකට පස්සේ තමයි මේ විදිහට PC ගැන එහෙම නැත්නම් කම්පියුටර්ස් ගැන වීඩියෝ එකක් අරගෙන ඉන්නේ. ඉතින් මේ වීඩියෝ එක හැමෝටම ගොඩක් වැදගත් වේවි කියලා හිතනවා. අපි අද වීඩියෝ එකකින් කතා කරන්නේ ඔයාලා දැකලා ඇති ගොඩක් YouTubers ලා විශේෂයෙන්ම PC builds කරන අය. එයාලා PC build එකක් කරලා ඉවර වුණාම ඒකේ software එකක් එහෙම නැත්නම් game එකක් වගේ මොනවා හරි high graphics තියෙන දෙයක් run කරලා ඒකේ benchmarks වගේ දේවල් අපිට පෙන්නනවා. ඒ කියන්නේ ඔයාලා දන්නවා මෙන්න මෙතන හරියෙන් උඩින් ඒ කියන්නේ වම් පැත්තේ උඩින් අපිට වැටෙනවා CPU එක කොච්චර වැඩ කරනවද GPU එක කොච්චර වැඩ කරනවද temperature කොච්චරද මෙන්න මේ වගේ දේවල් පෙන්නනවා. ඉතින් ඔයාගේ PC එක කොච්චර හොඳද කියලා බලා ගන්නත් ඔයාලට ලේසියෙන්ම මේ ක්‍රමේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අද වීඩියෝෙන් සම්පූර්ණයෙන්ම ඔයාලට ඊගෙන කියලා දෙනවා කොහොමද මේ විදිහට ඇඩ් කරගන්නේ කියලා. ඉතින් දැන් මම ඔයාලට ඩිස්ප්ලේ එකේ ඉමේජ් එකක් දාන්නම් ඒක ඇඩ් වෙන විදිහ ගැන. ඉතින් එහෙනම් තවත් කතා කර කර ඉන්න නැතුව අපි යමු වීඩියෝ එකට කොහොමද මෙන්න මේ විදිහට උඩින් අපි බෙන්ච්මාර්ක් එකක් වගේ ස්පෙක්ස් ඇඩ් කරගන්නේ කියලා. ඉතින් මේකට ඔයාලට software එකක් ඕන කරනවා. ඒකේ link එක description එකේ තියෙනවා. ඒක තමයි මේ MSI Afterburner කියලා කියන්නේ. ඉතින් ඒක install කරද්දී ඔයාලට පුළුවන් හැකියාව තියෙනවා සහ අනිවාර්යෙන්ම ඔයාලා මෙන්න මෙතන තවත් software එකක් තියෙනවා. මෙන්න මේ software එක Rivaturner කියලා. ඉතින් ඒක ඔයාලගේ installation setup එකේදී අහනවා. ඉතින් මම ඔයාලට setup එක පොඩ්ඩක් explain කරන්න. ඉතින් මුලින්ම මෙන්න මේ විදිහට language එක අහනවා. ඒක දීලා next යන්න. ඊළඟට මේකට accept කරන්න ඕනේ. මෙන්න මෙතනදී තමයි ඔයාලා මේ Rivaturner කියන එක අනිවාර්යෙන් ටික් කරලා next යන්න. ඊළඟට අර බලන්න location එකක් දීලා මේක install කරගන්න. ඉතින් දැන් මම මේක install කරන්න යන්නේ නැහැ. කොහොම හරි ඔන්න ඔය තමයි ඔයාලා මුලින්ම කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ විදිහට ඒක open කරගත්තයින් පස්සේ ඔයාලගේ desktop එකේ icon එකක් create වෙවි MSI Afterburner කියලා. තවත් එක දෙයක් වැඩිට යන්න කලින් කියන්න ඕනේ ඒ තමයි සමහර අය හිතේ MSI motherboard graphic card තියෙනට විතරයි මේක වැඩ කරන්නේ කියලා. එහෙම එකක් නැහැ. මේක ඕනම laptop එකකට desktop එකකට වැඩ කරනවා. ඉතින් ඒක open කරගෙන ඔයාලා මේ setting icon එකට යන්න. මෙතන ඔයාලට පේනවා monitoring කියලා tab එකක් තියෙනවා. මේකෙන් තමයි අපි හැමදේම කරගන්නේ. ඉතින් ඔයාලට මෙන්න මෙතන උඩම තියෙන tab එකෙන් තමයි ප්‍රධාන වශයෙන් වැඩ ටික වෙන්න තියෙන්නේ. ඉතින් හැම දෙයක්ම නම් එක්ස්ප්ලেইন කරන්නේ නැහැ. වීඩියෝ එකට අදාළ මේ process එකට අදාළ දේවල් ටික විතරක් මම ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. ඉතින් ඒකේ ඔයාලා මෙන්න මේ දේවල් ටිකට ටික් කරගන්න. උඩින් ඉඳලා ගත්තොත් GPU temperature, GPU usage, memory usage, CPU temperature, CPU usage, ඒ වගේම RAM usage සහ frame time කියන ඒවා ටිකට. ඉතින් ඔයාලා අනිත් ඒවා ගැන දන්නවනම් සහ වට වමනා නම් ඒවා ටික් කරගන්න පුළුවන්. කිසිම ගැටලුවක් නැහැ. හැබැයි already ටික් කරන්න යන්න එපා. මොකද මේ site එක ගොඩක් විශාලව පෙනිලා ඔයාගේ software එක game එක හෝ ඕනෙම දෙයක් පේන්නේ නැතුව යන්න ඉඩ තියෙනවා. ඉතින් හතරක් විතර ටික් කරගන්න සාමාන්‍යයෙන් ඕනම දෙයකට අවශ්‍ය වෙන්නේ මේ ටිකනේ. ඊළඟට මේක okay කරගන්න. තවත් එකක් ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ GPU temperature graph properties වල මෙතන show in on screen display කියන එක ටික් කරන්න. ඒ කියන්නේ මේ හැම එකටම ගිහින්වා මෙන්න මේක ටික් කරන්න ඕනේ. කෙටි ක්‍රමයක් තියෙනවා. ඔයාලට පුළුවන් අවශ්‍ය ටික control එකත් එක්ක මේ විදිහට select කරගන්න. control එක ඔබාගෙන අවශ්‍ය ටික ඔක්කොම මේ විදිහට select කරගෙන යන්න. ඊළඟට මෙන්න මෙතන show in on screen display කියන එක enable කරගන්න. එච්චරයි කරන්න තියෙන්නේ. ඊළඟට මේක apply කරලා okay කරගන්න. ඉතින් මෙතන තියෙන දේවල් ගැන කතා කරද්දී ඔයාලට මෙතන පෙන්වන්නේ ඔයාලගේ graphic card එක, processor එක සහ අනිත් දේවල්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ දේවල් තියෙන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක minimize කරගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඊළඟට ඔයාලා open කරගන්න ඕනේ වැදගත්ම software එක Rivaturner. මේක extension එකක් වගේ මම හිතන්නේ ඒකටම එන. ඉතින් ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ Rivaturner එකේ start with Windows කියන එක on off කරගන්න. ඒ කියන්නේ ඔයාලා මේක අලුතෙන් Rivaturner එක laptop එක හෝ desktop එක shut down කරලා on කරද්දී Rivaturner එක on වෙන්න ඕනේද කියන එක තමයි මෙතනින්දී අහන්නේ. ඉතින් ඔයාලා හැම system එකක පාවිච්චි කරනවා නම් ඒක on කරන්න නැත්නම් off කරන්න. ඊළඟට ඔයාලා මේකේ ප්‍රධාන වශයෙන්ම මොනවත් ලොකුවට settings හදන්න යන්න ඕනේ නැහැ. ඔයාලට තියෙන මේ on screen display support කියන එක enable කරගන්න. ඊළඟට මෙන්න මේක කොතනින්ද display වෙන්න ඕනි කියන එක දාන්න. කියන්නේ යටින්ද මෙතනින්ද. අන්න ඒක කැමති තැනකට දාන්න. දැන් මම මෙතන තිබ්බ විදිහටම තියෙනවා. ඔක වෙනස් වුණොත් ගැටලුවක්. ඉතින් ඒ කියන්නේ තියෙන තැන වෙනස් වුණොත් පොඩ්ඩක් කැතයිනේ. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක minimize කරන්න. මෙන්න මෙතන minimize button එකේ
ඊළඟට ඔයාලට අවශ්‍ය software එක හෝ ඕනම දෙයක් open කරගන්න. ඔයාලා බලා ගන්න පුළුවන් උඩින් මෙන්න මේ හරියේ ඔයාලගේ specs වගේ දේවල් ටික පෙන්නනවා. ඉතින් දැන් ඔයාලට මම පොඩි window එකක් දාලා තියෙනවා. ඒක මම වෙනම ගත්ත එකක්. ඉතින් ඔයාලට පේනවා ඒක උඩින් වැටෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලගේ වෙයිට් වැටෙන්නේ. ඉතින් දැන් මට මේක real time open කරන්න විදිහක් නැහැ. ඉතින් අනිවාර්යෙන්ම වෙනවා ප්‍රශ්න තිබුණොත් comment එකක් දාන්න අනිවාර්යෙන්ම reply එකක් දෙනවා. ඉතින් එහෙනම් ඔය වැඩි තමයි මම අද කියලා දුන්නේ. හැමෝටම වැදගත් වෙයි කියලා හිතනවා. PC build කරන්න බලාපොරොත්තු වෙන අයට ඔයාලගේ PC එක review කරනවා නම් සහ ඔයාලගේ PC experience එක අනිත් අයත් එක්ක share කරනවා නම් මේ වැඩේ අනිවාර්යෙන්ම කරලා බලන්න. එහෙනම් ඉතින් අපි තවත් දවසක මේ විදිහම වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. හැමෝටම සුබ දවසක්. අපි ගිහින් එන්න.